ඔයාලා සියලු දෙනාම ඉතාම ආදරෙන් පිළිගන්නවා. අදත් ඔන්න මම පුංචි වීඩියෝ එකක් ඔයාලට අරගෙන ආවා. හොඳයිද කියලා බලන්න. පුංචි පැල ටිකක් ගෙනාවේ. පළමුවෙන්ම මගෙත් එක්ක වීඩියෝ එකේ රැඳිලා ඉන්න ඔයාලා සියලු දෙනාටම බොහොම ස්තුතියි කියනවා. මෙයාලා මේ යන්න ලෑස්ති වෙලා ඉන්න කට්ටිය. මෙයාලා ටිකම ඉල්ලුම් කරලා මේ අයින් කරලා තියෙන පැල ටිකක්. ඔන්න සේල් එකට යන්න කලින් මං ඔයාලට පෙන්නුවා. මේගොල්ලෝ පැත්තකට වෙලා ඉන්නේ යන්න දැන්. එහෙනම් බලමු අපි සේල් එකේ අද පළමුවෙන්ම ඔයාලට ගෙනලා තියෙන්නේ මොකද්ද කියලා. මෙන්න මේක. මේකෙත් මං අර ඔයාලට පොත් එක්ක රතු පාට එක්ක පෙන්නුවේ පහළට එල්ලි එල්ලි ඉස්සරහට ඉස්සරහට එනවා. ඒ වගේ මේකෙත් පැල ඇවිල්ලා ඊට පස්සේ එල්ලෙනවා වටේට. එහෙම තමයි මේ අන්නාසි ගුල එක මේක හරියන්නේ. ලස්සනයි. ඒ පැලේ දෙනවා 150කට. ඒක අංක 1. අංක 2 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේක. ගොඩක් අය ඉල්ලුම් කරන එකක්. එක එක පැලයක් මම මීට කලින් දුන්නේ රුපියල් 80 ගානේ. මේකේ පැල කීපයක් තියෙනවා ඇවිල්ලා. මේ පඳුරම දෙනවා රුපියල් 100කට. ඒක අංක 2. මෙන්න මේක ඒක අංක 3. ඒ පැලෙත් දෙනවා රුපියල් 100කට. අංක 4 හැටියට ගෙනල්ලා තියෙන ඔයාලට මෙන්න මේක හරිම ලස්සනයි. මේක පොට් එක පිරෙන්න හැදෙනවා. ඒකත් දෙනවා රුපියල් 100කට. අංක 5 බලමු අපි. මෙන්න මේක. ඒක දෙනවා රුපියල් 100කට. අංක 6 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේ ටික. මේ මම පුංචි පාත්‍රයක මේ හදලා තියෙන්නේ. පොහොබත් දාපුවහම ඒක මහා විශාල ගස් වගේ හැදෙන්නේ නෑ. ඔයාලට ලස්සන ගේ ඇතුලේ තියාගන්න පුළුවන් මේසයක් උඩ එහෙම. මේ ටික දෙනවා ඔයාලට රුපියල් 50කට. මේ කොහුබත් විතරයි මම ඇතුළට දාලා තියෙන්නේ. ඒතකොට ලොකු කාලයක් ඉතින් එයාලා ඉන්නවා. අර ලොකුවට පඳුරු හැදිලා එහෙම යන්නේ. ඊළඟට අංක 7. ඒකත් දෙනවා රුපියල් 50කට. අංක 8 හැටියට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේක. ඒකත් දෙනවා රුපියල් 50කට. අංක 9ට තියෙන්නේ මෙන්න මේක. ඒ පැලෙත් දෙනවා රුපියල් 50කට. අංක 10 බලමු අපි. මෙන්න මේක. ඒ පැලෙත් දෙනවා රුපියල් 50කට. අංක 11 බලමු. ඔන්න ආයෙත් ඔයාලට මේ පැල තියෙනවා. මෙන්න මේක. ඒ වර්ගෙත් දෙනවා රුපියල් 50කට. අංක 12 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒකෙම දිග කොළේ එක. ඒ පැලෙත් දෙනවා රුපියල් 50කට. අංක 13 අපි බලමු. මෙන්න මේ බිගෝනියා එක. ඒක යට පැත්ත මේ රතු පාට වෙනවා. ඒකත් දෙනවා රුපියල් 50කට. අංක 14 හැටියට තියෙන්නේ මෙන්න මේ ටික. රොස පාටට ඉරි යන එක. ඒ ටික දෙනවා රුපියල් 80කට. අංක 16 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒක දෙනවා රුපියල් 50කට. අංක 17 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒකත් දෙනවා රුපියල් 50කට. අංක 18 හැටියට තියෙන්නේ මෙන්න මේක. මේ පොඩි මොටෙයෝ එනවා දැන්. ඒකත් දෙනවා රුපියල් 50කට. මට චුට්ටක් වෙලා ටිකක් පෙන්නන්න අමතක වුණා. අංක 15 මෙන්න මේක. ඒක උස්සයි හොඳ පැලයක්. ඒක දෙනවා රුපියල් 80කට. ඒක අංක 15. ඊට පස්සේ බලමු අංක. 9. මෙන්න මේක. ඒකත් ලොකු පැලයක්. ඒක දෙනවා රුපියල් 100කට. ඒක අංක 19. අංක 20 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. මේ බලන්න මේ කොළේ තව ගොඩාක් ලොකු වෙනවා. ඒකත් දෙනවා රුපියල් 100කට. ඒක අංක 20. අංක 21 හැටියට තියෙන්නේ මෙන්න මේක. පුංචි පැල හැබැයි ඒ වගේ තියෙන්නේ. ඒ වගේ කොළේ අර දම් පාට වෙන එක. ඒක අංක 21. ඒ පැලෙත් දෙනවා 80කට. අංක 22 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒකේ පැල තියෙනවා ඔයාලට ගන්න තව. මේ කට් මුල් ඇවිල් ඔයාලට කපලා බෝ කරගන්න පුළුවන්. ඒක දෙනවා 100කට. අංක 23 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒක දෙනවා 100කට. 24 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒ පැලෙත් දෙනවා 50කට. ඔන්න ඔය පැල ටික තමයි මං අද ඔයාලට ගෙනාවේ. ඔයාලට හොඳයි නම් මට කතා කරලා ඉල්ලන්න. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් ඔයාලත් එක්ක එන්නම්. ඒත් එක්ක ඔයාලා සියලු දෙනාටම සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා..